අයිබෝවන් සුබ දවසක් ක්‍රීමතුරු සමගින් එකතු වෙ සිටින සියලුම දෙනාට වෙනුවෙන් අද අපි ගෙනල්ලා තියෙන්නේ විකිණීමට තියෙන tafe Ti-45 ට්‍රැක්ටර් එකක්. 2015 වර්ෂයේ නිෂ්පාදනය කරලා තියෙන මේ ට්‍රැක්ටර් එක දැනට වැඩ පැය 1900ක් සම්පූර්ණ කරලා තියෙනවා. තියෙන්නේ පළවෙනි හිමිකරු ළඟ තනමල්විල ප්‍රදේශයේ. මේ tafe 45Di ට්‍රැක්ටර් එකේ එන්ජින් එක ඇතුළු සියලුම උපකරණ ඉතා හොඳ ධාවන මට්ටමේ තියෙනවා කියලයි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම රථයට අදාළ සියලු ලියකියවිලිත් නිවැරදිව තියෙනවා. මේ රථය ඔබට මිලදී ගැනීමට හෝ වෙනත් වාහනයක් සඳහා මාරු කිරීමට හැකියාව තියෙනවා. සම්පූර්ණ මිල වෙන්නේ ₹15,000යි. වාහනේ පරීක්ෂා කරලා බලලා මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්. ඒ වගේම තිරේ දිස්සෙන අංකෙන්ගෙන් හිමිකරු ඇමතීමෙන් ඔබට මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්නත් පුළුවන්. ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.